ගොවි ජනතාවට මෙන්ම ගොවි සංවිධාන රැසක් අවධාරණය කර සිටි මහකන්නේට ලැබිය යුතු සහනාධාරය නොලැබුණහොත් ඒ අස්වනු වලට දැඩි ලෙස බලපානු ඇති බවයි. මහකන්නේ වීකොබින් සඳහා රුපියල් 25,000ක දීමනාවක් ලබා දීමට පසුගියදා ජනාධිපති අනුර කුමාර් දිසානායක මහතා තීරණය කළා. එහෙත් එම තීරණේ බලාත්මක කිරීම කල්දමන ලෙසයි බැතිවරණ කොමිසම ඉල්ලා සිටියේ. මෙම තීරණය තුළින් අනෙකුත් පාර්ශ්වයන්ට අගතියක් සිදුවන බවටයි බැතිවරණ කොමිසම පින්පා තුන්නේ. එහෙත් එය අත්හිටුවීම තුළින් ඉදිරියේදී සහල් අර්බුදයකට මඟ පෑදෙන බවයි ගොවි ජනතාව මෙන්ම විවිධ පාර්ශ්ව රැසක් පින්පා තින්නේ. මේ පෝර සහනාධාරය දින එක නවත්තන්න එපා. අපි රටට බත සපයන්න උත්සාහ කරන්නේ, රටේ ආර්ථිකය හදන්න උත්සාහ කරන්නේ. එහෙනම් මේ සහනාධාරය අපිට ලබාගෙන දෙන්න කියලා බොහොම බැගාපත්වා අපි මැතිවරණ කොමිෂන් එකෙන් ඉල්ලා සිටිනවා. මහ මැතිවරණය නොවැම්බර් මාසයේ. ඊගාව පාර එනවා පළාත් පාලන මැතිවරණ. ඊගාව පළාත් සභා මැතිවරණ. මේ මැතිවරණ කීප එනකොට කවදාකවත් දුර්ජ ජනතාවට මෙන්න මේ මුදල ලබා ගන්න ලැබෙන්නේ නැහැ. හැබැයි කලට වගා කරේ නැත්තම් අපිට අස්සන්නක් ගන්න හම්බෙන්නේ නැහැ. රටේ ජනතාවට කන්න හම්බෙන්නේ නැහැ. අපි ජාතික ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණ විදිහට ස්තුතිවන්ත වෙන එතුමගේ තීරණයට. පොහොර සහනාධාරයේ මේ වෙලාවේ අත්‍යවශ්‍යම දෙයක්. අපි ඉල්ලා සිටින්නේ කකුලෙන් අදින වැඩ කරන්න එපා. මැතිවරණය ප්‍රකාශ කරලා තියෙනවා ඇත්ත. හැබැයි නාම යෝජනා දීලා නැහැ. අපි කියන්නේ මේකට සියලු දෙනා එකතු වෙන්න ඕන. විපක්ෂ නායකවරයා එළියට එන්න ඕන. ඇවිල්ලා කියන්න ඕන පොහොර සහනාධාරයට අපි විරුද්ධ නැහැ. මේක මැතිවරණයට ගාව ගන්න එපා. අහිංසක මිනිසුන්ට අන්තිමට මේ කන්නේ හරියට කරගන්න බැරුව ගියොත් මුළු ලංකාවම බඩගින්නේ. ඒක නිසා මේක සජබෙද, NPPද, ජාතික ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණද අලියද මොකද්ද කියලා නැහැ. හැමෝටම අවශ්‍යයි මේ බත්තික. ඒක නිසා මේ බත්තික දෙන ගොවියට මරුපහර ගහන්න එපා කියලා අපි ඉල්ලා සිටිනවා. අද දිනේදී ගොවි ජනතාවගෙන් ලැබුණු පැමිණිලි ලිඛිතව මැතිවරණ කොමිසමට ලබා දුන් බවයි නීතිඥ නුවන් ජයවර්ධන මහතා සඳහන් කළේ. මේක මැතිවරණය ප්‍රවර්ධනය කිරීමක් වෙන්නේ නැහැ. වෙනත් දේශපාලනික කටයුත්තක් නෙමෙයි. මොකද මේ මහකන්නේ මේ ගොවි ජනතාවට මේක නොලැබුණොත් ඒකේ විශාල පාඩුවක් ගොවි ජනතාවට මුහුණ දෙන්න සිදු වෙනවා. අපි විශේෂයෙන් ලිඛිත ඉල්ලීමක් කරා. ඒ වගේම MOP පොහොර අතිරික්තයක් තිබෙනවා ලංකාවේ. ඒ පොහොර කඩිනමින් ගොවීන්ට ලබා දෙන්න කියන ඉල්ලීම අපි කරා. ඒ ආකාරයෙන් කටයුතු කිරීමට අපොහොසත් වන්නේ නම් ඊට එහා ගිහිල්ලා නීතිමය පියවර නඩු පැවරීමට කටයුතු කිරීමටත් අපි සූදානම් බව දැනුම් දීමක් කරනවා.